was were. තිබුණා විය සිටියා කියන එක තමයි මේකේ අර්ථය වෙන්නේ. අපි සාමාන්‍යයෙන් මේවා හඳුන්වන්නේ be verbs විදියට. am is are කියන්නේ වර්තමාන කාලයේදී අපි අදහස් ප්‍රකාශ කරන be verbs වලට. ඒ වගේම මේ was were කියලා කියන්නේ අපි අතීත කාලයේ අදහස් ප්‍රකාශ කරන be verbs වලට. I, he, she, it සහ singular subject එක අපි මේ was කියන එක පාවිච්චි කරනවා. ඒ වගේම they, we, you සහ plural subject එක අපි මේ were කියන එක පාවිච්චි කරනවා. ඔයාලට හොඳටම තේරුම් ගන්න පහසු වෙන්න මම ඔයාලට වර්තමාන කාලේ සහ අතීත කාල අවස්ථා දෙකම අරගෙන පැහැදිලි කරලා දෙන්නම්. හොඳට තේරුම් ගන්න කොහොමද මේ was were කියන එක හරියට පාවිච්චි කරන්න කියලා. ඔයා මේ මොහොතේ සතුටින් ඉන්නවා. හිතන්න එතකොට අපි සාමාන්‍යයෙන් අපි කොහොමද කියන්නේ? I am happy. මම සතුටින් කියලා. මට සතුටුයි මම සතුටින් ඉන්නවා. දැන් මේ වෙලාවේ මම සතුටින්. ඔයා ඒක හෙට කියනවා මම ඊයේ සතුටින් හිටිය කියලා. ඒ වෙලාවේදී කොහොමද මේ I am කියන එක අපි වෙනස් වෙනවා I was කියන එකට. එතකොට I was happy yesterday. මම ඊයේ සතුටින් හිටියා. I was happy yesterday. මම ඊයේ සතුටින් හිටියා. ඔහු හොඳ පිරිමි ළමයෙක්. ඔහු අවංක පිරිමි ළමයෙක්. ඔයා කොහොමද කියන්නේ? He is an honest boy. He is an honest boy. ඒක තමයි අපි වර්තමාන කාලයේ අදහස් ප්‍රකාශ කරන එක. මේ he is කියන එක අපි අතීත කාලයට යොමු කරනකොට ඒක he was කියලා වෙනස් වෙනවා. He was an honest boy. He was an honest boy. ඔහු අවංක පිරිමි ළමයෙක් විය. අපි දැන් දන්නේ එයා අවංකයිද කියලා. එයා අතීත කාලයේදී ඒ කියන්නේ අපි මේ දවස්වල දන්න කාලයේදී ඔහු හරිම අවංක පිරිමි ළමයෙක්. ඔයාගේ පොත මෙතන. කොහොමද කියන්නේ? Your book is here. ඔයාගේ පොත මෙතන. Your book is here. ඒක අපි අතීතයේදී ප්‍රකාශ කරනවා අදහස් ප්‍රකාශ කරනවා අතීතයෙන්. ඒ කියන්නේ ඔයාගේ පොත මම කලින් මෙතන තියෙනවා. දැක්කා දැන් කොතනද කියන්නේ මම දන්නේ ඒක කලින් මෙතන තිබුණා. එතකොට your book is කියන එක අතීත කාලයට වෙනස් වෙනවා your book was කියලා. මෙතෙන්දී පටලව ගන්න එපා. මම මෙතෙන්දී කතා කරන්නේ ඔයාගේ පොත ගැන. ඔයා ගැන නෙවෙයි ඔයාගේ පොත ගැන. your book. your book. එතකොට ඒක වචන එකක්. ඒක නිසා තමයි අපි මේ was කියන එක පාවිච්චි කරන්නේ. Your book was here. ඔයාගේ පොත මෙතන තිබුණා. Your book was here. ඔයාගේ පොත මෙතන තිබුණා. අපි ඊයේ නුවර හිටියා. කොහොමද කියන්නේ? අපි ඒක වර්තමාන කාලයේදී නම් අපි we are කියන එකනේ. අපි දැන් මේකේ අදහස් ප්‍රකාශ කරන්නේ මේ we were කියන එකට මාරු වෙනවා. මොකද අතීත කාලයේ අදහසක් අපි ප්‍රකාශ කරන නිසා. අපි නුවර හිටියා ඊයේ. We were in Candy yesterday. අපි ඊයේ නුවර හිටියා. We were in Candy yesterday. මේක ගොඩක් ලස්සන ගමක් විය. ඒක කලින් ගොඩක් ලස්සන ගමක්. ඒ කියන්නේ මම දන්න කාලේ ඒක ගොඩක් ලස්සන ගමක්. මම දන්නේ දැන් ඒක තත්ත්වය කොහොමද කියලා. අපි එතකොට අතීත කාලයේ අදහසක් අපි ප්‍රකාශ කරනවා. එතකොට this village was very beautiful. මේක ලස්සන ගමක් විය. This village was very beautiful. ඔහු ශ්‍රේෂ්ඨ කතුවරයෙක් විය. He was a great writer. He was a great writer. ඔහු ශ්‍රේෂ්ඨ කතුවරයෙක් විය. ඔවුන් සතුටින් හිටියා. දැන් සතුටින්ද දන්නේ? ඔවුන් සතුටින් හිටියා. අපි ඔවුන් සතුටින් කියලා දැන් සාමාන්‍ය වර්තමාන කාලේදී නම් they are happy කියලා කියනවා. මේක they were බවට පත් වෙනවා. they were happy. ඔවුන් සතුටින් හිටියා. they were happy.